අයිබෝන් යාළුවෝ සියලු දෙනාම ඉතාම ආදරයෙන් ගෞරවයෙන් පිළිගන්නවා. අද ඔයගොල්ලන්ට මම පෙන්වන්න යන්නේ අලුතෙන්ම පටන් ගන්න වැනිලා වගාවක් ආරම්භ කරන්න කලින් කොහොමද බිම් සකස් කරගන්නේ කියන කාරණාව ඔයගොල්ලන්ට මම මූලික හැඳින්වීමේදී කිව්වා වැනිලා වගාව සම්බන්ධව සියලු දේ ප්‍රායෝගිකව වීඩියෝ මගින් මම ඔයගොල්ලන්ට පෙන්නනවා කියලා. එහෙනම් අද බලමු අලුතෙන්ම වගාවක් ආරම්භ කරද්දී අපි මොනවද කරන්න ඕනි කියලා. ඔයගොල්ලන් වැනිලා වගාවක් ආරම්භ කරන්න බලාපොරොත්තු වෙනෝ නම් අනිවාර්යෙන් මේ වීඩියෝ එක ඉවර වෙනකන් ස්කිප් නොකර බලන්න. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ වැනිලා වගාවක් ආරම්භ කරන්න මුලින් කොහොමද බිම සකස් කරගන්නේ, ඊළඟට ආධාරක සිටුවා ගන්නේ කොහොමද කියලා. සමහර කෙනෙක් හිතයි ඔය ගිරිසීඩිය දණ්ඩක් හිටව ගන්න එක හරි ලේසි දෙයක් කියලා. නමුත් අපි සාර්ථක වගාවක් කරන්න නම් මේ ආධාරක සිටවා ගැනීම කරනකොට සැලකිලිමත් විය යුතු කරුණු කීපයක්ම තියෙනවා. එහෙනම් වීඩියෝ එක ඉවර වෙනකම් බලලා ඊළඟට අපි ඉස්සරහදී දානවා මේකේ වැල් හිතවන විදිය ඒ ටික බලන්න බලාපොරොත්තු වෙන අය අනිවාර්යෙන් subscribe කරලා bell icon click කරලා තියාගන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව අපේ වැඩේට බහිමු. ඔයගොල්ලන් අලුතෙන් වගාවක් ආරම්භ කරන්න බලාපොරොත්තු වෙනෝ නම් භූමිය උදළු ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයගොල්ලන්ට පේනවා ඇති මං මේකේ මේ තනකොළ ටික නිකන් කපලා තියෙන්නේ. කොහොමද කපලා තියෙන්නේ අපිට යන්න දෙන්න පුළුවන් වෙන්න පහසු වෙන්න ඒ කාරණා සම්බන්ධව විතරයි අපිට මේ අවස්ථාවේ පොළොව ඉලි කරන්න ඕනි වෙන්නේ. ගිරිසීඩියා දඬු තමයි අපි අද හිටවගන්නේ. ආධාරක වශයෙන් අපිට ගිරිසීඩියා දඬු කිතුල් කොට ඒ වගේම ඔය තව ඉතාමත් දැඩි ශක්තිමත් ලී කොට ඒ වගේ දේවල් පාවිච්චි කරන්න පුළුවන්. නමුත් මම ප්‍රායෝගිකව ලබාගත් දැනුමින් මම ඔයගොල්ලන්ට කියනවා වැනිලා වගාවක් කරනවා නම් ආධාරකයක් විදිහට විවෘත භූමිය කරන කෙනෙක්ට හොඳම ආධාරකය තමයි මේ ගිරිසීඩියා දඬු. ගිරිසීඩියා දණ්ඩක් හිටව ගන්න කලින් මේක නිවැරදිව කපා ගන්න ඕනි දෙපැත්තම. ඊළඟට දණ්ඩක් තෝරගන්නකොට ඔයගොල්ලන්ට පේනවා ඇති මගේ අතේ තියෙන මේ දණ්ඩ මේක නියම ප්‍රමාණයේ දණ්ඩක්. ගිරිසීඩියා දණ්ඩක් ඉස්කම්බේ අඟල් දෙකක්වත් තියෙන්න ඕනි අපි වැනිලා වගාවකට ගන්නවා නම්. දැන් ඔයගොල්ලන් ගිරිසීඩියා දණ්ඩු කපන්න මැනමැනින්න අවශ්‍ය වෙන්නේ නැහැ. තමන්ගේ අතින් මේ වගේ දණ්ඩේ මැදාරියෙන් ඇල්ලුවාම අපිට අල්ලන්න පුළුවන් මානි ප්‍රමාණයේ දණ්ඩක් නම් ඒක ඇද වෙලා නැත්නම් කෙලින් තියෙනවා නම් කඩතුළු කියන්නේ හානියටපත් වෙලා නැත්නම් ඒක සුදුසුයි. එහෙනම් අපි බලමු මේ දණ්ඩ කොහොමද කපා ගන්න කියලා. මුලින්ම අපි මේක සිටවන පැත්ත කපමු. මුලින් බලා ගන්න අපි මේක මෙන්න මේ ආකාරයට තමයි කපා ගන්න ඕනි. ඔයගොල්ලන්ට පේනවා ඇති මම මේක ලස්සනට එක මූණතකට කපලා තියෙනවා. ඊළඟට මේක උස්ස ගන්නකොට අඩි 7මාරක් අපි ගන්න කියනවා. අඩි 6ක් අඩි 1මාරක් පොළොවේ හිටවන්නත් ඉතුරු අඩි 6 අපේ වැල්ල යවා ගන්නත් මේකත් මනින්න අවශ්‍ය වෙන්නේ නැහැ. Taman කෙලින් හිටගෙන මේ ලීයත් තමා ගාවෙන් තියලා මේ ආකාරයට තමාගේ අත උඩට උස්සපුවාම ඒ ප්‍රමාණයේ තවත් අඟල් 6ක් පමණ දල වශයෙන් ගත්තා නම් ප්‍රමාණවත්. ඊළඟට අපි ගිරිසීඩියා දණ්ඩේ අනික් කෙලවෙලා මේ ආකාරයට කපා ගමු. තියුණු 100කින් තමයි අපි මේක කපා ගන්න ඕනි. බලන්න මේ කරවල කපපු මේ හිටවන කෙලවර කපපු පැත්තට සමාන්තරව අපි අනිත් පැත්තත් කපලා තියෙනවා. මේක හිටව ගත්තයින් පස්සේ හෝ හිටව ගන්න කලින් අපි
මෙන්න මේ ඉහළ කෙළවරට අනපු මැටි ස්වල්පයක් තියලා ඉටි කොළයකින් නැත්නම් රැපින් පේපර් එකකින් එහෙමත් නැත්නම් ලං ෂීට් එකකින් කියලා මේක ඔතල ගැට ගහ ගන්න ඕනි. මොකද අපිට මේ ගිරිසිරියා දණ්ඩේ හැම තැනින්ම රිකිලියවොත් අපේ වගාව කරන්න අමාරුයි. ඒ නිසා අපි මෙන්න මේ ගහේ කඳේ අගිස්සෙන් රිකිලි ටික ගන්න ඕන නිසා ගිරිසිරියා දණ්ඩ පැල කර ගන්න ඕන නිසා අපි මෙතෙන්ට මැටි ගුලිය බඳිනවා. මම ඔයගොල්ලන්ට ඒක පෙන්නන්නම්. බලමු. මේක හිටුවට පස්සේ අපිට ගැට ගහන්න පුළුවන්. හිටවන්න කලින් බැද ගන්නත් පුළුවන්. අපි මේක මේ අපි තව දණ්ඩක් කපලා බලමු. ඔයගලන්ට පේනවා මම මේ අනුපු මැටි ගෙනල්ලා තියෙනවා. මේක අපි තියලා ගැට ගහමු. මේක ගැට ගන්න ගමන් මම ඔයගලන්ට කියන්නම් අපි මේ පොළොව සුද්ධ කරනකොට මේක විසිකැත්ත යොදාගෙන සාමාන්‍ය තනකොළ නම් තියෙන්නේ විසිකැත්ත යොදාගෙන අපිට පුළුවන් විසිකැති ගහගන්න. එහෙම නැත්නම් තනකොළ කපන මැෂින් එකක් ආධාරයෙන් කපා ගන්න පුළුවන්. සමහර කෙනෙක්ට පුළුවන් මේකට බැඩි තෙල් ටිකක් ගැහුවා නම් වල් බෙහෙත් ටිකක් ගැහුවා නම් ලේසි කියලා. අපි මේ වැනිලා වගාව කරන්නේ කාබනිකව. මොකද මේකට රසායනික පොහොර අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ නිසා අපි කෘමිනාශකත් වල්නාශක මොකවත් භාවිතා නොකරම මේ වගාව කරමු. මොකද මේ වගාව සාර්ථක කරගන්න නම් අපි වියදම ඉතාම අඩු කරගන්න ඕනි. වියදම අඩු කරගන්න නම් ඉතින් වල් බෙහෙත් ගහන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේ විදිහට තනකොළ ටික කපලා දැම්ම ගිරිසීරියා දණ්ඩ හිටෙව්වා. මේ ගිරිසීරියා දණ්ඩ හිටවලා මාස 6කින් තමයි 6ක්වත් ගිහිල්ලා තමයි අපි වැනිලා වැල් හිටවන්නේ. සමහර කෙනෙක්ට මාස 6ක් බලාගෙන ඉන්න බෑ කියලා හිතෙන්න පුළුවන්. එහෙම හිතුනොත් අපිට පුළුවන් මේ ගිරිසීරියා දණ්ඩ හිටවපු ගාම වැල් හිටවන්න. හැබැයි එහෙම වුණොත් ඔයාට තව වැඩිපුර වැඩක් කරන්න වෙනවා. ඒක තමයි මේ වැල්ලා වැලට සෙවන සපයන්න වෙනවා මේ ගිරිසීරියා දණ්ඩ ලියලනකම්. ඔයගොල්ලන්ට තව වැදගත් දෙයක් මම කියන්නම්. මේ අලුතෙන් වගාව පටන් ගන්නකොට ඔයගොල්ලන්ට පේනවා ඇති මම මේ ගිරිසීරියා දඬු සිටවලා තියෙනවා. ඔයගොල්ලෝ ගිරිසීරියා දඬු සිටවනකොට අනිවාර්යෙන් හැම විටම උත්සාහ කරන්න සමෝච්ච රේඛා ක්‍රමයට මේක හිටවා ගන්න. ඒකට අපිට පුළුවන් ඒ රාමුවක් භාවිතා කරන්න. ඒක දන්න තියා ඉන්නවනම් මට ඒකත් ඉස්සරහට ඔයගොල්ලන්ට කියලා දෙන්න පුළුවන්. ඔයගොල්ලන්ට මම මූලික හඳුන්වා දීමේ වීඩියෝ එකේදී කියලා දුන්නා වැනිලා පේලිය අතර පරතරය සහ වැල් අතර පරතරය. පේලිය අතර පරතරය අඩි 8ක්, පේලිය තුල වැල් දෙකක් අතර පරතරය අඩි 5ක් කියලා. මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති ගිරිසීරියා ගස් අපි මේ හිටෝනේ වලට අමතර වෙන කිසිම හේවණක් නැහැ මෙතන. එතකොට අපිට 100%ක්ම අපිට හේවණ සපයා ගන්න වෙනවා. ඒ නිසා මෙතන මම භාවිතා කරලා තියෙන්නේ පේලිය අතර අඩි 6ක්, පැල අතර නැත්නම් ගිරිසීරියා දඬු අතර අඩි 4ක් වශයෙන්. එතකොට අපිට සාර්ථකව පහසුවෙන් සෙවන සපයාගෙන හොඳ වගාවක් කරන්න පුළුවන්. ඊළඟට අපේ තියෙන පුංචි ඉඩ ප්‍රමාණය වැඩි වැල් ප්‍රමාණයක් හිටවගෙන වැඩි අස්සන්නකට යන්නත් පුළුවන්. එහෙනම් ඔයගොල්ලෝ ඔයා පොඩ්ඩක් බලන්න මම මේක හිටවලම පෙන්නන්නම්.
අපි මේක හිටවනකොට වලහාරලා අඩි 6 මනින්න අවශ්‍ය වෙන්නේ නැහැ. අපි මේක වලෙන් තියලා හිටගත්තම අපිට මේ කිරිසිඩියා තණ්ඩි ඉහළ කෙළවර අල්ලන්න පුළුවන් නම් ඒක තමයි ප්‍රමාණය. ඔයගොල්ලන් මේ කිරිසිඩියා තණ්ඩු හිටවනකොට මේකට කරදාහිය දාන්නවත් පොහොර මොකුත් දාන්න අවශ්‍ය වෙන්නේ නැහැ. නිකන් තණ්ඩු හිටවුවාන් ඇති. අපි වැල් රෝපණය කරනකොට තමයි ඒව කරගන්නේ. එහෙනම් මේක හිටවනවා. දැන් අපි කිරිසිඩියා තණ්ඩ හිටවල ඉවරයි. ඒ ආකාරයට මේකේ මෙතන මම මේ වගාව කරන්න බලාපොරොත්තු වෙන්නේ පර්චස් 10ක වගේ පොඩි ප්‍රමාණයක. හැබැයි මම බලාපොරොත්තු වෙනවා මෙතන මේ වැනිලා වැල් 120ක් හදන්න. 120 හදන්නේ කොහොමද කියලා පොඩ්ඩක් මම පැහැදිලි කරන්නම්. මේ එක කිරිසිඩියා තණ්ඩකට වැනිලා වැල් දෙකක් තමයි මම හිටවන්න යන්නේ. වැනිලා වැල් දෙක ගාන හිටවන කිරිසිඩියා දඬු 60ක් මෙතන අපිට හිටව ගන්න පුළුවන්. එතකොට වැල් 120ක් හදා ගන්න පුළුවන්. වැල් 120ක් කියන්නේ අපි ඔය එක කිරිසිඩියා දණ්ඩක යන වැල් වලින් අවුරුදු දෙකක් වගේ යද්දී අපිට පුළුවන් කිලෝ 2 ප්‍රමාණයට යන්න අවුරුදු 4ක් බලා ඉන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද අපි එක දණ්ඩක වැල් දෙකක් හිටවන නිසා. හැබැයි මේකට සාර්ථක නිවැරදි නඩත්තුවක් අවශ්‍යයි. එහෙනම් ඔයගොල්ලන්ට බොහොම ස්තුතියි. මම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මම තව ඉදිරියේදී මේකේ වැල් හිටවනවා. ඊළඟට ඉතිරි වැඩ ඔක්කොම ඔයගොල්ලන්ට පෙන්වන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් බොහොම ස්තුතියි.